ಮಿಥುನ ಲಗ್ನೇಯ. ನಮ್ಮ ಮಿಥುನ ಲಗ್ನೆಯಾಗಿ ಗತಿಗುಣ ಚರಿತ ಲಕ್ಷಣ ಕೋಮದ. ಮಿಥುನ ಕ್ಯಾನ್ನೇ ಒಲು ದೇಕಾಯ್ ಮೊಲ ದೇಕಾಯ್ ಮೊಲ ದೇಹಿಗೆ ವೆಡಗರನಾಯ್ ಸಮಾರ ಆವಟ ವೆಡ ಪಟಂಗಂಡ ದಕ್ಷಾಯ್ ಎಕ ದಿಗಡ ಕರಗಣ ಅನ್ನತ್ವ ಅತ್ರಮಾಗ ವೆನಸ್ಕರ್ ವೆಡೇ ಕರಣ ಗಾಂಗ್ ಅಪ್ ಟು ರೇಟ್ ಬಹು ಲಸ್ಸನಡ ಕರಣ ಇದು ಮೆನ್ನ ಮೇನಿಸಾ ಮೆದನ ಇಂಕಿಯನವ ಒಬ್ಬ ಎಕ್ಕ ಅರಮುನಕ ಇಂದಗನ ವೆಡ ಕರಾನ ವೆನಸ್ವೇನ ಗತಿಯ ನದಿ ಕರಗಣ ಎಕ್ಕ ಅರಮುನಕ ಇಂದಗನ ಕಟಿಯುತು ಕರಾನ ಒಬ್ಬ ತನಿಮ ಬೈನ ಒಗೆ ಬಿರಿಂದ ಎಕ್ಕ ಎಲ್ಲೇ ಎಕ್ಕ ಅರಮುನಕ ವೆಡ ಕರಣ ಕೆರೆಗಿನ ಯಾ ತೆಕ್ಕ ಹೌಲೆ ವೆಡೇ ಕರಗಣೆ ಅನ್ನ ಎಹೆಮ ನೆತ್ತಂ ಒಬ್ಬಗೆ ಸ್ವಾಮಿ ಪುರುಷ ಎಕ್ಕ ಎಲ್ಲೇ ವೆಡ ಕರಣ ಕೆನೆಕ್ನ ಬಿರಿಂದ ಮಿಥುನ ಲಗ್ನೇನ ಸ್ವಾಮಿಯಾಗಿ ಉಪದೇಶಾನು ಯಾಟ ಅವನತೋ ಕಡಿಯುತು ಕರಾನ ಯಾಕೆ ಇವತ್ ಮೇಕ ಕರಮು ಕೇಳ ಏಕ ಹಾ ಕೇಳ ಕರಾನ ಏಮ ನತ್ತಂಗರ ವೆನಸ್ವೇನ ಸುಲು ಗತಿ ಅಪಿ ಟ್ರಾತಿ ವೇನೋ ನಿಸಾ ಏಕ ಅಪಿ ಹೊಂದರ ತೇರು ಗಂಡಟೋಣೆ ನೋವೆನಸ್ವ ಏಕ ಪ್ರತಿಪತ್ಯಕ್ಕೆ ಅಥವಾ ಕಡಿಯುತು ಕರಾಂಡ ಏಮ ಉನಾಮ ಮೇ ಮಿಥುನ ಲಗ್ನ ಆಡ ಲಗ್ನಾಧಿಪತಿ ಬುಧ ಗ್ರಹಾಯ ಬಹುದೇ ದನಗಣೀಮೇ ಆಶಾವತಿ ತೊರತುರು ಸೆವೀಮೇ ಅತಿ ದಕ್ಷೇ ತೊರತುರು ಬಹುದೇ ದನಗಂಡ ಕ್ಷಮತಿ ಕೆನೆಕ್ ಎನಿಸಾ ಬಹೋ ದೇವಲ್ ಈಗಿನ ಗಂಡತ್ ಪಶುಬಟ ವೆನ್ನೆನೆ ಮುಗದ ದಣ್ಣಹಿ ಕಿಯಂಡ ಕ್ಷಮತಿ ಮನೆ ಮಮನಂಗ ಈಗ ದಣ್ಣಹಿ ಕಿಯಂಡ ಕ್ಷಮತಿ ನೆಹ ದಣ್ಣವಾಯಿ ಕಿಯಂಡ ತಮಾಯಿ ಉತ್ಸಾಹ ಗನ್ನ ಎನಿಸಾ ತಮಾಯಿ ಹೆಮದೆ ಅಜ್ಞಾನ ಟಿಕ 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 ಪೊಡ್ಡ ಪೊಡ್ಡ ಹರಿ ದನ ಕಿಯಾಗನ್ನು ಉಳಂದು ವೆನಿಗೆ ಹೊಂದಾಯಿ ಈ ಲಂಗಟ್ಟೆ ಮಿಥುನ ಪ್ರಶ್ನೆ ಅತ್ತಿಯನೋ ಮೇ ಪಹುಗಿಯ ಕಾಲೆ ಮಿಥುನ ಲಗ್ನೆಯಾಟ ಅವರು ದೆಕ ಹಮಾರ ಅವರು ದೆಕ ಹಮಾರ ಸಮಾರ ಅಟಿ ಇಡ ವೆಡಿ ಕಾಲೆಯ ಮೇ ಸಂದುಗೆ ಗಮನಾನು ನಮುತ್ ಮೇ ಮೇ ಸೆನಸುರು ಗಮನಾನು ಮಿಥುನ ಲಗ್ನ ಆಯ್ತ ದೆದಾಸ್ ವಿಶ್ವ ಜನವರಿ ವಿಸಿಹತ್ತರ ಪೆರ ಅಕುಶಲ ಪಲದಿಂದ ಪಟಂಗತ್ತ ವಿಶ್ವ ಜನವರಿ ವಿಸಿಹತ್ತರಿಂದ ದೆದಾಸ್ ವಿಸಿ ದೆಕೆ ದೆದಾಸ್ ವಿಸಿ ತುನೆ ದೆದಾಸ್ ವಿಶ್ವ ಜನವರಿ ವಿಸಿಹತ್ತರಿಂದಲ್ಲ ದೆದಾಸ್ ವಿಸಿ ತುನೆ ಜನವರಿ ದಾಹತ ವೆನಕ ಮೇ ಅಟವೆನಿ ಭಾವೆ ಮಂಕಿಯನ ವಿಧಿರ ಬೋಗಂಬರ ಹಿರಗೆದ ಅಟವೆನಿ ಭಾವೆ ಮೇ ಸೆನಸುರು ಗಮಂಕಲ ಬಲಂಡಕೋ ಮಿಥುನ ಲಗ್ನ ಆಯ ಕೌರು ಹರಿ ಇನ್ನೋ ನಂಗೆ ಕಿಯಂಡು ಮಟ ನಂಗೆ ಕಿಸಿಮ ಪ್ರಶ್ನೆಯ ಕುಣ್ಣಾಯಿಗಲೆ ಮಂಗ ಹರಿ ಜೊಲಿಯ ಮಗೆ ವೆರಟಿಗೆ ಕರಣೀಯ ಮಟ ಕಿಸಿಮ ಚಿತ್ತ ಪೀಡಾವ ಕಾವೆನೇ ಕಿ ಕಾಟವತ್ತೆ ಹೆಮ ಕಿಯಂಡು ಬೇ ಹೆಮ ಕಿಯಂಡು ಬೇ ಮುಖದ ಹೇತು ಹೆಮೋಟ ಮೇಗ ಉಣ ಇದು ಅರ ಮಟ ದಾಲ ತಿನ ಕಮೆಂಟ್ಸ್ ಒಲಿ ಪೇನವ ಬುದುಮಾ ಕೀವದೇ ಹರಿಯಟ ಹರಿ ಇದು ಮೆನ್ನ ಮೇ ಹಿಂದ ಏ ಅವರು ದೆಕ ಹಮಾರ ಅಡು ಎಡಿ ವಸಂಗ್ ಏ ಪೀಡನೆಯಟ ಪತ್ತುನ ನಮ್ಮ ದ್ಯಾಂಗ್ ಅರ ಹಿರಗೆದರಿ ಬೋಗಂಬರ್ ಹಿರಗೆದರಿ ಅಟವೇನಿ ಕೊಟ್ಟು ಏನು ಸೆನಸುರು ಮೇ ನಡುಕಾರು ಉನ್ನಾಸೇ ನಮ್ಮ ವೆನ್ನಟ ಗಿಯ ಕುಂಭರಾಸಿ ದ್ಯಾಂ ಮಿಥುನ ಲಗ್ನೇ ಅಟ ಒಯ ಪಹುಗೆ ಕಾಲ ಈ ಪೀಡನೆ ತಿಬಿಲ ದ್ಯಾಂಗ್ ಸಮನೇ ವೇಲ ಸಮನೇ ವೇಲ ತಮಂಗೆ ಬಲಾಪುರತ್ತು ಯಮ್ಮ ಆಕಾರಕ್ಕೆ ಇಷ್ಟಸಿದ್ಧ ವೀಗನೇ ಅನು ಮೇಕೆ ಮೇ ತವಸ್ಸಲ ಮೇ ಮಿಥುನ ಲಗ್ನೆ ಆಗಿ ಮೇ ಅಟವೇನಿ ಭಾವೆ ಅಟವೇನಿ ಭಾವೆ ಕುಜ ಗಮಂಕರ್ ಅಟವೇನಿ ಭಾವೆ ಕುಜ ಯನ್ನೆ ಮಕರ ರಾಶಿಯ ಬಲವತ್ವ ನಮ್ಮ ಅಟಕಿ ಅನ್ನೇ ಅಟ ಗೆಲಪಿನ ತನಕ ನೀವು ಅಟಕಿ ಅನ್ನೇ ಅಣುತುರುಕರಣ ತನ ಇದೆ ಮೇ ಅಣುತುರುಕರಣ ತನಟ ಎಟಕಡು ಒಳ ಬಿನಿಂಡ್ ಅಣುತುರು ಒಳಟ ಕಾರಕವಿನ ಗ್ರಹಾಯ ಗಮಂಕರಣ ನಿಸಾ ಪರಿಶ್ರಮ ವೆಂಡ್ ಗಮನಿಂ ಬಿವಿನಿಂ ಪರಿಶ್ರಮ ವೆಂಡ್ ಇದೆ ಎನಿಸಾಮ ಹೆಮತಿಸಮಗೆ ಅನ್ನೇ ಮೇ ಓನಮಗೆ ಕುಜೆ ಅಟೇ ಅನ ಕಾಲೆ ಕುಜ ಅಟೇ ಅನ ಕಾಲೆ ಹೊಂದರಮ ದಂಡಕ್ಕೆ ಎನಕುನಾ ಬೇರಿಲ್ಲ ಹಿಟಿಯತ್ ಹೆಂಗಿಲ್ಲ ಹರಿ ಹೆಪ್ಪೆನ ಕೊಯಾರಿ ಅಡುಗಾನೆ ಪುಟುಕ ಬೆಮ್ಮಕ್ಕತ್ ಹ್ಯಾಪಿಲ ಉಳುಕ್ಕೊಕ್ಕತ್ತು ಅದೇ ಏನಿಸಾ ಹರಿ ಪರಿಶ್ರಮ ವೆನಟೋನೆ ಮೆನ್ನಮೇ ಕುಜ ಅಟೆ ಗಮಂಕರಣ ನಿಸಾ ಹದಿಸಿ ಅಣುತುರು ಅತಿವೀಮೆ ಇಡಗಡ ತೀನು ಈಲಂಗಟ್ಟ ಕೇತು ಹತರವನಿ ಭಾವೇ ಅನು ದಂಗೆ ಕೇತು ಹತರವನಿ ಭಾ ಹತರಂಗ್ಯಾನ ದೇಪಲಿ ಇಡಗಣಂಗ್ಯಾನ ಮಿತನ ಮಿತನ ಕಣ್ಣೆ ರಾಶಿ ಕಣ್ಣೆ ರಾಶಿ ಗಮಂಕರಣ ಅದೇ ಒಟ್ಟ ಕೇತು ಹತರೆ ಎನವಾಯಿ ಕೀನ ಕೊಟ್ಟ ದೇಪಲ ಗೇದುರ ಪಿಲಿಮದು ಗನುದನೋಟೆ ಅಂಡೆಪ ಗನುದನೋಟೆ ಅಂಡೆಪ ಐತಿಹಾಸಿಕಂಗೆ ಇಲ್ಲಂಡ ತೆಪ್ಪ ಏ ಸಂಬಂಧ ನಿಮ್ಮ ಕೇತು ಇದನ್ನ ಮಾರು ಇಲ್ಲ ಎನಕ ಕೇತು ಮಾರು ಎನ್ನೆ ತನಿಯ ಮನೆಮೇ ರಾಹು ತೆಕ್ ಮೇ ರಾಹು ಕವದ್ದ ಗೆವಾಲ್ ಮಾರುಕೊರಣೆ ಇದಾಟ ಮೇ ಅದು ಗೇ ಮಾರುಕೊರಣ ಅದೇ ಎದಕಂ ಮೇ ಏ ನಿವಾಸ ಗನುದನೋಲಟ ಹೆಮ ಯನಕೊಟ ಟೀಕ ಕಲ್ಪನಾವೆ ಕಟಿಬಿಕರಣ ದೇಪಲ ಯಾನವಾಹನ ಪಿಲಿಬಂದು ಏ ವಗೇಮ ತಮೈ ವಿದೇಶ ಗತವೆನ್ನ ಸುಖದಾನ ವೆನವನ ಮೇ ಮಿಥುನ ಲಗ್ನಾಯಿಟ ಅಪಿ ಬಲನಟೋನೆ ಮೆನ್ನ ಮೇ ನಾವೇನಿ ಭಾವೇ ನಾವೇನಿ ಭಾವೇ ಕುಂಭರಾಶಿಯಟ ಸೆನಸುರು ಅವಿಲ್ಲೈ ಸೆನಸುರು ಕುಂಭರಾಶಿ ಆಗಿ ಬಲವತ್ಮ ರಾಶಿಯ ವೆಲ ನಮವೆನ್ನೆ ಗಮನಕರಣ ನಿಸಾ ಎವೆನಿ ಅವಸ್ಥಾವಲ್ ಉದಾಹರಣ ಧನುವ ವೆಡಿಕರಗ ಧನುವ ವೆಡಿಕರಗಂಡು ಪುಲುವಂ ಪೆರ ಕುಶಲ ಬಲಯ ಕ್ರಿಯಾತ್ಮಕ ವೆನವ ಮೇ ಮೇ ರವಿತ್ ಮಿತನೇ ಏನೋ
දැන් මේ රවි 9 යන කාලේ මේ මේ තාත්තගේ දේපල හැම ගැන හිතන්නවත් එපා. දැන් මේ කාලේ අපි දන්නේම නැතුව මේ අපි මේ මර්ගයේ තියෙන මොනව හරි තියෙනවනම් මට ලියලා දෙන්න කියලා කවුරු හරි කිව්වොත් ඒ කාලේ කවදාවත් ඒක සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා එවැනි ඉල්ලීම් කරන්නවත් එපා. මොකද රවි 9 යනකොට පියාගේ දේපල ලැබෙන්නේ නැහැ. නමුත් රවි 9 ඉන්න අයටත් ඒක ලැබෙන්නේ නැහැ. කාට හරි තියෙනවනම් ඒ වෛතිවාසිකම් ලැබුණත් භුක්ති විඳින්න ලැබෙන්නේ නැහැ. කොහොම වුණත් මේ රවි ශුක්‍ර සනි යෝගය නව වෙන්නේ යන නිසා දැනුව වැඩි කර ගන්නවා නම් විදේශක මම්පිල පිළිබඳව කටයුතු කරන්න සූදානමින් ඉන්නවා නම් ඔන්න ඒ සඳහා හොඳයි. ඊළඟට මේ බ්‍රහස්පති සඳු යෝග වෙනවා 11 වෙනි භාවයේ මිතුන කටක සිංහ කන්‍ය තුලා රාශි. දැන් මේ තුලා රාශියේ සෙනසුරු ගමන් කිරීමත් ඒ භව අධිපතිය භාග්‍යස්ථානයේ නව වෙන්නේ ගෝචර වීමත් නිසා විදේශක මම්බිමන් සහ විදේශගත වීම වලට ඔබට අවස්ථාව තියෙනවා. හැබැයි ඔබ යන දසාව බලා ගන්නට ඕනේ. යන දසාව අනුව මේක ප්‍රමාද වීම ඇති වෙන්න පුළුවන්. එහෙම නැතුව දසාවෙන් බාධාවක් නැත්තම් අනිවාර්යෙන් විදේශගත වීම වලට අවස්ථාව තියෙනවා. ඒ වගේම 10 වෙනි රාහු රාහු 10 වෙනි භාවයේ යනකොට මීන රාහු යන මීන රාශියේ ප්‍රඥාවන්තයගේ රාශියේ ඔළුව පාවිච්චි කරලා වැඩ කටයුතු කරගන්න ගමන් බිමන් වැඩි වෙනවා. හේතු වෙනවා කාටද? මිතුන ලග්නයේ අය. මිතුන ලග්නයේ අයගේ මේ ග්‍රහ ගෝචරයත් එක්ක ගෙදරදොර සමගිය සමාදානයේ ඇතුව කටයුතු කරන්න පුළුවන් වෙනවා. උද විවාහ ස්ථානාධිපතිය 11 වෙනි ගමන් කරන නිසා. ඒ වගේම කරන කියන කටයුතු සඵල කරගන්නත් ඔබ වාසනාවන්ත වෙලා තියෙනවා. ඔබට සිකුරුගේ මහදසාව, සිකුරුගේ අන්තරදසාවක් ලැබලා තියෙනවා නම් සැබවින්ම ඔබට මේ කාලේ බොහෝ බලාපොරොත්තු ඉෂ්ට වෙනවා. ඒකට ජන්ම පත්‍රයේ පරීක්ෂා කරගෙන අවශ්‍ය දිනවකවානු දැනගෙන කටයුතු කරන්න. අපි කියනවා තොරතුරු දැනගෙන ජීවන ගමන යනවා. එහෙනම් තොරතුරු දැනගෙන ජීවන ගමන යන්න නම් අපිට ජන්ම පත්‍රයේ පරීක්ෂා කරගෙන මේක හරියටම දන්න කෙනෙකුගෙන් අහගෙන කටයුතු කරන්නට වෙනවා. ඒ වගේම තමයි 12 වෙනි භාවයේ වෘෂභ රාශිය මේ භවාධිපති සිකුරු නම වෙන්නේ භාග්‍යස්ථාන ගත වෙනවා. වැය ස්ථානාධිපතිය භාග්‍යස්ථාන ගත වෙන නිසා එතන තියෙන ඔබ බොහෝ වෙලාවට පින් දහම් වලට යොමු වෙනවා. දානමාන කටයුතු සිද්ධ කරගන්න අවස්ථා උදා කරගන්නවා. බොහෝ වෙලාවට එවැනි දේවල් වලට වීහිදම් කරන්න ඔබට සිද්ධ වෙයි. ඒක හොඳයි. මොකද අපිට ඊළඟ ආත්මෙට යමක් කමක් ඉතුරු කරගෙන කටයුතු කරන්න. පින් දහම් කරනකොටත් අපි දැනගන්න ඕනේ මේ මහ විශාල බලාපොරොත්තු තියාගෙන තණ්හාව තියාගෙන පින් දහම් කරන්න එපා. තණ්හාව තියාගෙන බෝධි පූජා වලට යන්න එපා. ඉතින් මේ නිසා අපි තේරුම් ගන්න ඕනේ අත්හැරීමේ ගුණය. අත්හැරීමේ අපි හැම දෙයක්ම කරනකොට මේ අපේ නම ලියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සමහරු කියන මේ කියන නම ගහගන්න. නම ගහගන්න බොහෝ වෙලාවට ඒකට තමයි බොහොම කැමති. මොකද මමයි මේක කළේ කියන්නේ. දැන් ඒක පිනක් නෙවෙයි. නමුත් අර බෙදා හදාගත්ත නිසා යමක් දීපු නිසා යම් කුසලයක් තියෙන. නමුත් එක පැත්තක ඔබට තියෙනවා උද්දච්චකමක් තණ්හාවක්. ඒ නිසා හැමෝම දැනගන්නට ඕනේ යමක්කමක් දෙනකොට තාප්පේ නම ගහගන්න. සමහර වෙලාවට පූජා කරන පූජා භාණ්ඩේ තමගේ නම ගහගන්න බොහොම කැමැත්තෙන් ඉන්නවා. කවදාවත් ඒ වැඩේ කරන්න එපා. මම පන්සලකට ගියාම ඒ පන්සලේ තිබුණා පඩික්කන් ටිකක්. ඒ පඩික්කන් ටිකේම නම ගහලා අහවලාට පිම්පිනිස පූජා කරන ලදී. එහෙන් බලන්න ඒක අර තමන්ගේ ඥාති අර කරන නිගාවක්. පඩික්කන් ටිකේ නම ගහලා. ඉතින් මෙන්න මේ විදිහට අපි දැනගන්නට ඕනේ පිනක් දහමක් කරනවා නම් අත්හැරීමේ ගුණය තේරුම් අරගෙන අත්හරින්න. දැන් එතකොට මම නිතරම කියනවා මේ නිවන් දකින්නවා කියලා එහෙම කොහෙවත් මේ දිව්‍ය ලෝකයක් තියෙනවද? කොහෙවත් එහෙම තැනක් නැහැ. නිවන් දකින්නවා කියලා තැනක් නැහැ. තැනක් නැති වෙන එක තමයි වෙන්නේ. මොකන්ද? නැති කරගන්නවා නම් ඉපදීම නැති කරගන්න. ඉතින් ඒ නිසා අපට මේ ආත්මෙදී නිවන් දකින්න පුළුවන් ක්‍රම කීපයක් මම කියලා දෙන්නම්. ක්‍රම කීපයක් කියලා දෙනවා. මොකද්ද? අධික තණ්හාව නැති කරගන්න. ඒකෙන් නිවෙන්න. අධික තණ්හාවෙන් නෙවෙන්න. අපේ අප්පච්චි, අපේ තාත්තා, ගෘහපතියා, අපේ ගෙදර මහත්තයා තණ්හාකාරයෙක් නෙවෙයි. එයා එකෙන් නිවිලා ඉන්නේ. පුළුවන් තරම් එයා බෙදා ගන්න කැමති කෙනෙක්. එතකොට මේ දරුවොත් ඒ ආදර්ශය ගන්නවා. බිරිඳත් හරි ආරම්භයෙන් කියනවා අපේ මහත්තයා හොඳට බෙදලා දෙනවා. හැබැයි බිරිඳත් තණ්හාකාරියක් වෙන්න බෑ. නැත්නම් අම් බානකට බැනුම් අහන්න වෙනවා. ඉතින් ඒ නිසා තමයි අර බෙදා හදාගන්නේ. තණ්හාව කියන අධික තණ්හාව, අපිට තණ්හාව තියෙන්න ඕනේ
ප්‍රමාණයක් මේ පුරජන නිසා මේ ජීවත් වීම පිණිස. හැබැයි අපි රැස් කරනකොට මගෙන් මටත් මන් නිසා තව කෙනෙකුටත් හානියක් නොවෙන්න රැස් කරන්න. එහෙනම් ඔන්න නිවන් දකිනවා මොකෙන්ද? තණ්හාව කියන එක නිවා ගන්න. දැන් බලන්නකෝ. දැන් එතනින් අපි නිවිලා. එතනින් අපි නිවිලා. ඉතින් ඒ නිසා අපිට තව එකක් තියෙනවා රාගේ. මේ රාග ගින්නෙන් නිවෙන්න. දැන් රාගේ තියෙන්න ඕනේ. නේද? පෞල් ජීවිතයක් ගත කරන්න. පරම්පරාවක් හදාගන්න රාගේ තියෙන්න ඕනේ. හැබැයි ඒ රාගය කියන්නේ මේ කාම රාගය නැත්තම් මේ අඹුසැමි සම්බන්ධතාවය විතරක් නෙවෙයි. හැම දෙයකටම ආශාවක් තියෙනවා නම් නේද? වාහනවලට, දේපලවලට, නිවාසවලට හැම දෙයකටම ඒක රාගයක්. ඒ රාගය ගින්නින් නිවෙන්නේ. ඒ නිසා අපිට සම පැවැත්මක් පවත්වගෙන යන මැද පිළිවෙතේ ඉන්න විතරක් රාගේ තියාගන්න. එහෙනම් අධික රාගෙන් ඉවත් වෙන්න. ඒ රාග ගින්නෙන් නිවෙන්න එතන නිමුණා. එහෙනම් එතන නිවන් දැක්ක. ඔය විදිහට උද්දච්චකම, තණ්හාව, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය. දැන් මේ ගිනි වලින් නිවෙනකොට බලන්න මේ ආත්මේ අපිට නිවන් දකින්න කරුණු කීපයක් තියෙනවා. ඒ කරුණු වලින් අපිට බැරි දෙයක් තියෙනවා. මොකද්ද? අපිට බෑ ප්‍රත්‍යජන නිසා අඹ දරුවත් හරින්න බෑ. දෙමව්පියවත් හරින්න බෑ. දේපල ඉඩකඩම් නිවාස අත්හරින්න බෑ. මොකද අත්හරින්න බැරි අපිට ජීවත් වීම පිණිසත් අපේ પરම්පරාව ගෙනියන්නත් ඒ දරුවන්ට යුතුයකම්මාව කීවස්ස කරන්නත් ඒ ඕන කරන දේ ප්‍රත්‍යජන විදියට අපි කිසි කෙනෙකුට හිරේරයක් නොවෙන්න රැස් කරගන්න. අනිත් එවගින් නෙවෙන්න. අන්න ඒ විදිහේ කටයුතු කරන යන්න ඔබට මිතුන ලග්න ඇයට මිතුන ලග්න ඇයට මෙන්න මේ විදිහට මේ කාලේ බුද්ධ වචනෙට අනුගත වෙලා කටයුතු කරොත් සැබවින්ම 2024 මාර්තු මාසයේ ඔබගේ වාසනාවන්ත භාග්‍යවන්ත මාසයේ බවට පත්වෙනවා.